අවසානයේදී ශ්‍රී ලංකාව හොඳ අඩිතාලමක් දාලා තියෙනවා. ලකුණු 290ක් ලබාගෙන තිබෙනවා. බංග්ලාදේශ ඉනිමට වඩා ඉදිරියෙන් ඉන්නේ. මොන වගේ ටාගට් එකක්ද කණ්ඩායමක් විදියට ප්ලෑන් කරලා තියෙන්නේ බංග්ලාදේශයට දෙවෙනි ඉනිමේ දෙන අභියෝගය ගැන? ඇත්තටම ඒ ගැන කතා කරොත් හෙට දවස පුළුවන් තරම් බැට් කරන්න තමයි බලාපොරොත්තු වෙන් ඉන්නේ. ඉතින් අපි ස්කෝර් බෝඩ් එකේ ලකුණු 150 200ක් ලබා ගන්න තමයි බලාපොරොත්තු වෙන් ඉන්නේ. මොකද හතරවෙනි දවසයි පස්වෙනි දවසයි විකට් එක අපි හිතනවා ටිකක් මීට වඩා ටර්න් වෙයි කියන එක. ඉතින් අපි බලන්නේ හෙට දවසේදී පුළුවන් තරම් හෙටයි අනිද්දා හරි බැට් කරන් දිගට බැට් කරන්න තමයි බලාපොරොත්තු වෙන් ඉන්නේ. ඉතින් අපි බලමු කොහොමද යන විදියත් අනුව ලකුණු ඉක්මනට ආවොත් හරි නැත්නම් ටිකක් පරක්කු වුණොත් තමයි දවස ටිකක් ඇන්නේ. නැත්නම් අපි ටාගට් එකක් තියෙන ලකුණු 150ක් හරි 200ක් හරි ලබා ගත්තොත් ඉක්මනට අපිට දෙන්න පුළුවන් කමක් තියෙනවා. කුසල් පැතුම් නිසංකගේ පන්දුවට පහර දීගෙන යෑමක් පවසනවා නම් ඔහු කලින් ටෙස්ට් තරඟයේ ලකුණු 187ක් ලබා ගත්තා. අද නොදැවී ලකුණු 146යි. ඔහුගේ කන්සිස්ටන්සි එක කොතරම් වැදගත්ද ටීම් එකට? ඇත්තටම ගොඩක් හොඳයි. ඉතින් පැතුම් ලකුණු අතර ඉන්න කලිනුත් මීට කලින් ටුවර් එකත් එයා ලකුණු අතර හිටියා. ඉතින් පළවෙනි තරඟයේත් ලකුණු 187ක් ලබා ගත්තා. ඉතින් එයාට 200 මිස් වුණා. මං හිතනවා මේ තරඟයේදී එයාට හොඳට බැට් කරලා ලකුණු 200 ලබා ගන්න පුළුවන් වෙයි කියලා. ඉතින් මං හිතන්නේ මෑත කාලේ අපේ ඕපනර් කෙනෙක් විදියට ලකුණු හතර හිටපු එකම බැට්ස්මන් පැතුම්. ඉතින් මං හිතනවා එයා වන් ඩේ වුණත් ටී වුණත් ටෙස්ට් වුණත් ෆෝමැට් තුනම හොඳට සෙල්ලම් කරනවා. ඉතින් ඇත්තටම එයාගේ පෞද්ගලික එයා මහන්සි වෙන ප්‍රැක්ටිස් වල මහන්සි වෙන දේවල් මැච් එකට ඇප්ලයි කරන එක ගොඩක් හොඳයි. එයා සෑහෙන්න මහන්සි එයාගේ ප්‍රතිඵලයක් තියෙනවා මැච් එකේදී. ඉතින් ඇත්තටම මං පෞද්ගලිකව ගොඩක් සතුටු වෙනවා පැතුම් ලකුණු හතර ඉන්න එක ගැන. ඒ වගේම බංග්ලාදේශ වේග පන්දු යවන්නන්ට ලොකු දෙයක් මේ පිච් එකේ කරන්න බැරුව ගියා. එහෙම ගත්තම හසිතගේ විශ්වගේ විශිෂ්ට පන්දු යැවීම ගැන යමක් පවසනවා. ඔව් ඇත්තටම මම හිතන්නේ අපේ ප්ලෑන් කරපු විදියට මම හිතන්නේ බෝලර්ස්ලා අපේ ෆාස්ට් බෝලර්ස් දෙන්නට දීපු ප්ලෑන් එක ඒ දෙන්න හරියට ප්ලෑන් එකේ හිටියා. ඉතින් ඒකයි මොකද මම හිතන්නේ විකට් එක දැක්කම මම හිතන්නේ බවුන්ස් එකට වඩා අපේ අය ගොඩක් වෙලාට ලයින් ඇන්ඩ් ලෙන්ත් ඉස්සරහ බෝල් කරේ. ඉතින් මම හිතන්නේ ගොඩක් වටිනවා මොකද විකට් එකේ ටිකක් ෆ්ලැට් විකට් එකක පේස් අඩු විකට් එක ඒක තමයි කරන්න ඕනේ. ඉතින් ඒ දෙන්න හොඳ ජොබ් එකක් හොඳ රෝල් එකක් කරා විශේෂයෙන් විශ්ව. ඉතින් අලුත් බෝලේ ඉතින් හසිත ඇවිල්ලා මිඩල් ඕවර්ස් ටික හොඳටම බෝල් කරා. ඉතින් මම හිතනවා ඒ දෙන්නගේ බෝලින් පාර්ට්නර්ෂිප් එක හින්දා තමයි අපිට අඩු ලකුණු ප්‍රමාණයට තියාගන්න පුළුවන් වුණේ කියන එක. ඉතින් ඒක ඇත්තටම ගොඩක් හොඳ දෙයක්. ඒ කියන්නේ මෑත කාලෙදී ලංකාවේ වෙනුවෙන් එකදී ෆාස්ට් බෝලර් දෙන්නෙක් හොඳටම පර්ෆෝම් කරපු මම හිතන්නේ මං දැකපු හොඳම අවස්ථාවක්. ඉතින් මම ඒ ගැන ටීම් එකේ ගොඩක් සතුටු වෙනවා ඒ ගැන. Hi, Mr. Swarnamal Dinusha මංගල තරඟයේදීම කඩලු තුනක් දවා ගන්නවා. මොකද හිතන්නේ ඒ කියන්නේ ඒ වගේ ෆෝම් ක්‍රීඩකයෙක් මේ වගේ තරඟයකදී ප්‍රබලවත් පිටුකපල් දෙකක් දවා ගන්නවා ලිටන් දාස් සහ මුස්ෆිකර්. ඇත්තටම සොනාල් ගැන කතා කරොත් එයා ඒ කියන්නේ ඒ ටීම් සෙල්ලම් කරලා ඩෙවලොප්මන්ට් ඒ කියන්නේ මං එයාට මට මුලින් හම්බුනේ මං CC සෙල්ලම් කරද්දි. ඉතින් මං කැප්ටන් කරද්දි එයා ඉස්කෝලේ අවුට් වෙලා CC තමයි සෙල්ලම් කරේ. ඉතින් එතනට ආවට පස්සෙත් එයාගේ ඕල් රවුන්ඩර් පාර්ට් එක ගොඩක් ලොකුවට ෆස්ට් ක්ලාස් එකේ එයා පෙන්නලා තිනවා. ඉතින් එතනදී එයා සෑහෙන මහන්සි වුණා. ඉතින් ඇවිල්ලා මං හිතනවා ටෙස්ට් තරඟයකදී ටෙස්ට් තරඟයක් කියන්නේ ලොකු ප්‍රෙෂර් එකක් තියෙන දෙයක්. ඉතින් වන් ඩේ T20 වලට වඩා ඉතින් ඇත්තටම මං හිතන්නේ එයාට ඒ ප්‍රෙෂර් එක ගොඩක් හැන්ඩල් කරන්න පුළුවන් ප්ලේයර් කෙනෙක්. ඉතින් ඒක එයා මැදේ මං කීප් කරත් අනිත් ප්ලේයර්ස්ලට පෙන්වෙන එයා ඩෙබියු එකක් සෙල්ලම් කරන්න කියලා. ඉතින් ඇත්තටම එයා නිකන් මැච් 10ක් 15ක් සෙල්ලම් කරලා ඉන්නා වගේ එයාගේ බෝලින් පාර්ට් එක ෆීල්ඩින් එකේ සෑහෙන ලොකු දෙයක් කරා. ඉතින් ඇත්තටම ගොඩක් හොඳයි. ඉතින් ඒ වගේ කෙනෙක් ටීම් එකට ඉන්න ගොඩක් හොඳයි. ඉතින් ඇත්තටම ප්‍රෙෂර් එකක් දැක්කේ නෑ එයාගෙන් ෆස්ට් මැච් එක කියලා. ඉතින් ඒ වගේම බෝලින් පාර්ට් එක එයාගෙන් අවශ්‍ය වුණු විදියට ටීම් එකට එයාට දෙන්න පුළුවන් වුණා. ඉතින් ඇත්තටම ගොඩක් සතුටුයි. ඒ කියන්නේ යම් ප්ලේයර් කෙනෙක් ඒ විදියට එන එක ගැන. ඉතින් ටීම් එකට අවශ්‍ය දේ කරන්න පුළුවන් වෙච්ච එක ගැන. මෙන්න ටොස් එක දිනුවා නම් ශ්‍රී ලංකාවත් බැට් කරන්න හිටියා කියලා තමයි කියුනේ. එතකොට ටොස් එකට කලින් මේ පිච් එක ගැන තිබිච්ච එස්ටිමේට් එක සහ දැන් පිච් එක හැසිරෙන විදිය අතර වෙනස කොහොමද ඔයා දකින්නේ? අපි බැට් කරන්න හිටියේ එක ප්ලෑන් එක තිබ්බේ විකට් එක එන්න එන්න ටිකක් ස්ලෝ වෙලා ටර්න් වෙයි කියන මේකේ තිබ්බේ. ඉතින් මං හිතනවා ලොකු වෙනසක් තිබ්බේ නෑ. මං කලින් කිව්වා වගේ අපේ ෆාස්ට් බෝලර් දෙන්න හොඳ ලෙන්ත් එකට බෝල් කරමින් තමයි ඒගොල්ලන්ට ලකුණු හතරට යන්න බැරි වුණේ. ඉතින් ඒගොල්ලන් අපේ බෝලින් පාර්ට් එක හොඳට කරා. ඉතින් ඒක හින්දා තමයි ඉතින් අපි මුලින් බැට් කරත් සම අපිට ලකුණු හතර ලකුණු 300 400ක් ගහන්න පුළුවන් කමක් තිබ්බා. ඉතින් මොකද ඒ බෝලර්ස්ලත් එක්ක අපි බෝලර්ස්ලා පස්සේ සෑහෙන උඩින් ඉන්නවා. ඉතින් ඇත්තටම පළවෙනි දවසේ ඒ තිබ්බ තැනදිල්ල මේක හැබැයි ලොකු වෙනසක් නැහැ. ඉතින් අපේ අය නෝමලි මේ සෙල්ලම් කරන හින්දා කන්ඩිෂන් දන්න නිසා අපිට ඒක ලේසි වුණා. ඉතින් මම හිතනවා දවස් 4 5 යද්දි ටිකක් මීට වඩා වෙනස් වෙයි කියලා තනතිල්ල. කුසල් හෝම් කන්ඩිෂන් වල තමයි ඔයාගේ හෝම් ග්‍රවුන්ඩ් එකේ තමයි සෙල්ලම් කරන්නේ. තනතිරුවේ ස්වභාවය සාමාන්‍ය SSC wicket එකට වඩා ගොඩක් වෙනස්. පළවෙනි දවසේ අපි දැක්කා පන්දු යවන්නන්ට වැඩි වාසිදායක තත්ත්වයක් තිබුණා. අද. වෙද්දි පොඩ්ඩක් විකට් එක සෙටල් වෙලා වගේ තේරුම් ගන්න පුළුවන්. ඉදිරි දවස් තුන ඔයා හිතන විදියට මොන වගේ තත්ත්වයක් උදා වෙයිද පන්දු යවන්නන්ට සහ පිතිකරුවන්ට? ඔව්, ඇත්තටම පළවෙනි දවස් දෙක බල ඒ කම්පෙයාර් කරද්දි මම හිතන්නේ 3 4 5 යද්දි ටිකක් ස්පින් එකට හොඳ වෙයි කියන එක තමයි අපි බලාපොරොත්තු වෙන් ඉන්නේ. ඉතින් අපි හිතන්න ඒ දේ වෙයි කියලා. මොකද එන්න එන්න මේ ග්‍රාස් එක වුණත් ටික ටික කොළ ගතිය අඩු වෙලා ටිකක් ඩ්‍රයි වෙනවා. ඉතින් ඒකයි විකට් එක ස්ලෝ වෙනවා. ෆුට් මාක්ස් ඒ වලටත් එක්ක ගොඩක් වෙලාට විකට් එක ටර්න් වෙයි කියලා බලාපොරොත්තුවක් තියෙනවා. ඉතින් ඒක හින්දා අපි පුළුවන් තරම් බලන්නේ බැට් කරලා අපි ෆෝර්ත් ඉනිං එකට යන්නේ නැතුව මෙතනින් ලකුණු හතර වැඩි ප්‍රමාණයක් ලබාගෙන ඒගොල්ලන්ග පුළුවන් තරම් ඒගොල්ලන්ට හොඳ ටාගට් එකක් දෙන්න. ඉතින් අපි 4 5 කිව්වා වගේ ගොඩක් දුරට ටර්න් වෙයි කියලා බලාපොරොත්තු වෙන් අපි ඉන්නේ. මෙන්න ඉනිම 20කට පස්සේ තමයි අපේ ඕපනර්ස්ලා 50 plus partnership එකක් දැම්මේ. දැන් ඒ වගේ ලොකු පාර්ට්නර්ෂිප් එකක් මුලින් වැටෙන එක මිඩල් ඕඩර් බැට්ස්මන්ලා විදිහට ඔයාලට කොයි විදිහටද දැනෙන්නේ සහ අර ප්‍රෙෂර් එක කොයි විදිහටද රිලීස් වෙන්නේ? ඇත්තටම ගොඩක් හොඳයි. ඉතින් අපේ ටීම් එකත් කතා වෙච්ච දෙයක් ඕක අපි බලද්දි ඉතින් ඕපනර්ස් දෙන්නෙක් පාර්ට්නර්ෂිප් එකක් යනවා කියන්නේ මිඩල් ඕඩර් එකටත් ටොප් ඕඩර් එකටත් බෝල ටිකක් පරණ වෙලා එන්නේ. ඉතින් එතකොට ඒගොල්ලන්ට නෝමල් ගේම් එක ගොඩක් වෙලාවට සෙල්ලම් ගන්න ලේසි. ඉතින් ස්විං එක අඩු වෙනවා. ස්පිනර්ස්ලා දාලා ටර්න් එක චුට්ටක් ස්ලෝ වෙනවා. ඉතින් ඇත්තටම ගොඩක් හොඳ දෙයක්. ඉතින් කාලයක් තිස්සේ වුණ නැති දෙයක්. ඉතින් ඇත්තටම ඒක වෙච්ච එක ගැන අපි ගොඩක් වෙලාට කතා වෙච්ච දෙයක් ඒ වගේම. ඉතින් මං හිතනවා ඒක බැට්ස්මන්ලාට ගොඩක් ලේසි. ඊට පස්සේ එන බැට්ස්මන්ලාට ලකුණු හතරට එන්න. ඉතින් ඇත්තටම ඉස්සරහටත් ඒ දේ බලාපොරොත්තු වෙන් ඉන්නවා. Final question. So, just leading to the day three, with the kind of position you guys are in, do you like to play a big at once in this test matches and put Bangladesh under pressure with a big total? Can you repeat once again? With the kind of position you guys are in, do you guys want to bat once and big and put pressure on Pressure innings. ලොකු ගානක් ගහලා Yeah, we are planning to score the big total in the board. I think maximum 400. I think that's a good target to give the Bangladesh second innings. I hope we can play the tomorrow in a whole day. Then we can put a good target.